හරි අද මම කියලා දෙන්න යන්නේ කලින් අපි වීඩියෝ එකේ කතා කරා බල්බ් දෙකක් කොහොමද ඔටෝමැටික් කරගන්නේ කියලා. ඒ සර්කිට් එකේම ටිකක් වැඩි දියුණු කරපු අවස්ථාවක්. ඒ කියන්නේ අපිට මේ ඔටෝමැටික් වෙන ස්පීඩ් එක කන්ට්‍රෝල් කරගන්නේ කොහොමද කියන එක ගැන තමයි අද කතා කරන්න යන්නේ. ඇත්තටම අපිට පොඩි වැඩක් තමයි කරන්න තියෙන්නේ. විදිහට මේ ඔටෝමැටික් වෙන එක කන්ට්‍රෝල් කරගන්නේ කොහොමද කියලා. බලන්න මම මේ වොලියුම් කන්ට්‍රෝල් එක මේ පැත්තට කරපුවාම මේක ඔටෝමැටික් වෙන ස්පීඩ් එක අඩු වෙනවා. දැන් මේ කන්ට්‍රෝල් එක පරිම වැඩි කරපුවාම ස්පීඩ් වෙන වේගය වැඩි වෙනවා. අපිට අවශ්‍ය ස්පීඩ් එක හදාගන්න පුළුවන් කන්ට්‍රෝල් එකක් කොහොමද මේ වගේ සර්කිට් එකකට හයි කරන්න කියන එක තමයි මම අද කියලා දෙන්න යන්නේ. මේ පැත්තට කරපුවාම ස්පීඩ් එක අඩු. මේ හරිය මැද ස්පීඩ් එකක් වගේ තියෙන්නේ. මේ උඩරිම කරපුවාම වේගය වැඩි වෙනවා. ඉතින් බලමු මේක කොහොමද කරන්න කියලා. හරි මේක තමයි අපි ගිය සතියේ මේ කලින් දවසේ කතා කරපු ඩයග්‍රෑම් එක. මේකේ ඇත්තටම මේ පොඩි දෙ වෙනසක් තමයි මම කරේ. මෙතන තියෙන 47 K2 47 K2 ගලවලා මේ පැත්තෙන් මේ තියෙන විදිහට 47 K2 ගලවලා ඒක වොලියුම් කන්ට්‍රෝල් එකක් කරගෙන මැද පින් එකයි කෙළවරේ පින් එකයි එකට ෂෝට් කරලා ඒකට සම්බන්ධ කරලා 47 K2 සම්බන්ධ වෙච්ච මේ ධන රේල් එකට වොලියුම් කන්ට්‍රෝල් එකේ මේ අනිත් පින් එක සම්බන්ධ කරගෙන තියෙනවා. මේ තියෙන්නේ 47 K2 මේ විදිහට මෙතනින් මම ගලවලා තියෙනවා. අපි කලින් වීඩියෝ එකේ පාසලා තිබ්බ තැනින් ගලවලා ඒක සම්බන්ධ කරලා තියෙන වොලියුම් කන්ට්‍රෝල් එකේ මේ පැත්තේ පින් දෙක එකට ෂෝට් කරලා අනිත් පින් එක අරගෙන ආවිල්ලා මේකේ රෙස්ට්‍රේ තිබ්බ එක පින් එකකට සම්බන්ධ කරලා තියෙනවා. ඔයාලට බැලුවොත් හොඳට පේනවා. කොහොම සරලද මම මේ ගත්ත වොලියුම් කන්ට්‍රෝල් එක 50k එකක් 100k හරි කැමති එකක් දාන්න පුළුවන් මොන එකක් දාගන්න මොන වොලියුම් කන්ට්‍රෝල් එකක් කරන් දාගන්න. මේ ටික තමයි මම අද කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ පොඩි වීඩියෝ එකක්. හැමෝටම වැදගත් වෙයි කියලා හිතනවා මම මේ වගේ වීඩියෝ මොකද හුඟ දෙනෙක් දන්නේ නැහැ මේ වගේ සර්කිට් එක ස්පීඩ් එක කොහොමද අඩු වැඩි කරගන්නේ කියලා. මොකද ස්පීඩ් එක අඩුයි වැඩි කරපුවාම ස්පීඩ් එක වැඩි වෙනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්. අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.